සුබම සුබ දවසක් යාළුවනේ. මමත් අද ගෙනාව සේල් එකක්. අපි බලමු ප්ලාන්ට් 20ක් තියෙනවා. අපි බලමු කොහොමද කියලා. අංක එකට තියෙනවා ඇන්තූරියම් පැලයක්. මේක දෙනවා, මේ තද අවුව නිසා පේන්නෙත් නෑ. මේක දෙනවා රුපියල් 200යි. අංක දෙකට තියෙනවා පිලෝ එකක්. මේක රුපියල් 50යි. අංක තුනට තියෙනවා ඇන්තූරියම් පැල පැකේජ් එකක්. නිරෝගීව වැටිලා තියෙන්නේ. මේ පැල තුනක් තියෙනවා. මේක එක පැලයක් රුපියල් 100යි. මේක බටර්ෆ්ලයි ඔරෙන්ජ්. අංක 4 බිගෝනියස් පොට් එකක් තියෙනවා. මේ පොට් එකම රුපියල් 200කට දෙනවා. අංක පහට තියෙනවා ඩ්‍රවුන් ඕකිඩ් ගස් දෙකක් තියෙනවා. මේකේ දම් පාට මලක් තමයි පිපෙන්නේ. මේක දෙනවා මේ පොට් එකම රුපියල් 100යි. අංක හයට තියෙනවා බිගෝනියස් නිරෝගීව වැඩිලා තියෙන පොට් එකක්. මේ පොට් එක දෙනවා රුපියල් 100යි. අංක හතර තියෙනවා කැලතියා. මේ කැලතියා පොට් එකේ තියෙනවා ගස් දෙකක් තියෙනවා. තව චූටි පැලයක් එනවා. මේක රුපියල් 100යි. අංක අටට තියෙනවා කැලේඩියම්. මේකේ තව පැලයකුත් තියෙනවා. මේක රුපියල් 100යි. අංක නවය මේ ලස්සන ස්ත්‍රී ශාකයක් තියෙනවා. මේකත් රුපියල් 100යි. අංක 10 මේ කැලේඩියම් එක. මේක රුපියල් 50යි. අංක 11 උස ඇග්ලෝනිමා ගස් දෙකක් තියෙනවා. මේකෙන් මේ උස එක ගහක් රුපියල් 100කට දෙනවා. ඊගාවට තියෙනවා රතු පාට ලස්සන ඇග්ලෝනිමා එකක්. මේ පැලය රුපියල් 100යි. මෙතන තව තියෙනවා ඇග්ලෝනිමා එක. මේක රුපියල් 100යි. මෙතන තියෙනවා අංක 14. මෙතන සිල්වර් පාට ඇග්ලෝනිමා එකක් තියෙනවා. මේ පැලයත් රුපියල් 100යි. මෙතන තියෙනවා කැලතියා පොට් එකක්. මේකේ තියෙනවා ගස් පැල හතරක් විතර. මේ පොට් එකම රුපියල් 200යි. ඊට පස්සේ අංක 15ට තියෙනවා ලස්සන කැලේඩියම් පොට් එකක්. මේකේ පැල තියෙනවා පැල හතරක්. මේක මේ පොට් එකම රුපියල් 100යි. ඊට පස්සේ මෙතන තැඹිලි පාට මලක් පිපෙන මල් දෙකක් එක්ක ඇන්තූරියම් පොට් එකක් තියෙනවා. මේක දෙනවා රුපියල් 350කට. ඊට පස්සේ අංක 17 මේ හරි ලස්සන විස්තර ශාකයක්. මේකේ රතු පාට ලොකු මල් කිනිත්තක් පිපෙනවා. මේකේ මේ පොට් එකේ මේකේ එක නිරෝගීව වැඩිලා තියෙන මේකේ එක පැලයක් දෙනවා රුපියල් 100යි. අංක 19 තියෙනවා ඇග්ලෝනිමා ගහක්. මේකත් රුපියල් 100යි. මෙතන තියෙනවා සැන්සවේරියා පැලයක්. මේක රුපියල් 50යි. ඉතින් යාළුවනේ මම අද ප්ලාන්ට් 20ක් අරගෙන ආවා. ඒ 20න් නිරෝගී කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන මගේ වීඩියෝ බලන සියලුම දෙනාට, මට කමෙන්ට්ස් දාන ලයික් කරන සියලුම දෙනාට සුබම සුබ දවසක්, ජයම වේවා. ස්තුතියි..